අපි වගේම තව කොට්ටාසයක් ඉන්නවා පින්වතුනි, ඔය ඇඟේ කෑල්ලක් ඉල්ල ඉල්ලනේ වකුගඩුවක් ඉල්ල ඉල්ල සල්ලි එක්කව කරනවා. මොනවාද අපිට තියෙන අඩුපාඩු? මොනවාද අපිට තියෙන ගැටලු? සංසාරේ කල්ප ගානක් දුක් විඳින්න ඕනේ පින්වතුනි. මිනිස්සු වෙලා උපදින්න. ඔය අතපය හතර හොඳට වැඩනේ තාම. බලන්න ඔය අර මහා ව්‍යසනයක් වෙච්ච නේ කොවිඩ් වසංගතය ආවා. මහා දල බල පුළුවන් කාරකම් තියෙන සල්ලිකාරයෝ මැරුණේ නැද්ද? මැරුණා. මේ ගම්වල අම්මලාට තාත්තලාට තිබ්බ ඔය හත් අට ගමනක් හෝදලා දාන මාස්ක් එකක් නෙමේද? වෙන මොනවද තිබ්බේ රැකෙන්න කියලා? ප්‍රකෝටිපතියෝ මැරුණ නැද්ද? මැරුණා. නිකමටවත් හිතිලා නැද්ද තාම බේරිලා ඉන්නේ ඇයි කියලා?.